සුබම සුබ දවසක් වෙන්න කියලා සියලු දෙනාටම ප්‍රාර්ථනා කරන යාළුවනේ. අද යාළුවනේ මම පැකේජ් සේල් එකක් තමයි ආපහු අරන් එන්නේ. කලින් ඉදිරිපත් කරපු පැකේජ් සේල් එකට ලොකු ඉල්ලුමක් තිබුණා. ඉතින් අදත් පැකේජ් සේල් එකක් තමයි ඔයාලට අරන් එන්නේ. ඉතින් පැකේජ් සේල් එකක තියෙන වාසිය තමයි ඔයාලට ප්ලාන්ට්ස් කලෙක්ට් කරන්න කැමති අය ඉන්නවා නම් වර්ග වලින් ගොඩක් වර්ග වලින් ගොඩක් සාධාරණ මුදලට මේ පහසු මිලට ඉතින් ඔයාලට ලබා ගන්න පුළුවන්. මගේ WhatsApp අංකය 074 336 49 69. ඒ වගේම කියන්න ඕනේ යාළුවනේ කෑෂ් ඔන් ඩෙලිවරි මම කරන්නේ නෑ. අද මගේ 30 වෙනි වීඩියෝ එක තමයි සේල් එක තමයි ස්ටාර්ට් කරන්න ලෑස්ති වෙන්නේ. අපි යමු පළවෙනි පැකේජ් එක බලන්න. මෙන්න මේ මල් පිපෙන පැකේජ් එක තමයි පළවෙනි පැකේජ් එක විදිහට තියෙන්නේ. අපි බලමු මොනවද ඒකේ ප්ලාන්ට්ස් කියලා. අංක එකෙන් මෙන්න මේ පැකේජ් එක තමයි තියෙන්නේ. මෙන්න මෙයාගේ පැන්ටස් පින්ක් කලර් ප්ලාන්ට් එකක් තියෙනවා. වයිට් කලර් ප්ලාන්ට් එකක් තියෙනවා. මෙන්න මෙයා තියෙනවා. මෙන්න මේ ප්ලාන්ට් එක. මෙයාගේ කහ පාට ඕකිඩ් මලට හා සමාන මලක් පිපෙන්නේ. මෙයා ඉන්නවා. මෙයා කූඩලු පොකුරු කූඩලු එක දම් පාට. ඊළඟට මේ ඩේසි ප්ලාන්ට් එකක් තියෙනවා. ඒකල මෙන්න මෙයා ඉන්නවා. මෙයාගේ වටිනාකම දන්න අය දන්නවා මේ ප්ලාන්ට් එක. මෙයාගේ කහ පාට මලක් තමයි පිපෙන්නේ. ඊළඟට මෙන්න මෙයා ඉන්නවා. ඊළඟට මෙන්න මේ පැක් එක තියෙනවා. ආපහු මෙන්න මෙයා තියෙනවා. මෙයාගේ රතු පාට සපත්තු මලට හා සමාන මලක් තමයි පිපෙන්නේ. ඒතර මෙතන තියෙනවා ප්ලාන්ට්ස් 9ක් යාළුවනේ. ඒ නවයම රුපියල් 1000යි. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මේවා වෙනම ගන්න ගියා නම් ලොකු ගාණක් යනවා. ඉතින් ප්ලාන්ට්ස් නවයක්ම රුපියල් 1000ට තමයි දෙන්නේ මෙන්න මේ ප්ලාන්ට්ස් නවය. අංක දෙකෙන් ඉන්නේ මෙන්න මේ පැකේජ් එක. අපි බලමු මොනවද ප්ලාන්ට්ස් කියලා. මෙන්න මේ ප්ලාන්ට් එක ඉන්නවා. මෙයා අවුවේ තිබ්බහම ගොඩක් රතු පාට වෙනවා යාළුවනේ. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මේ ප්ලාන්ට් එක තියෙනවා. මෙන්න මේකෙන් බුෂ් එකක් තියෙනවා. මෙයාගේ නම් එක වර්ගයක මලකුත් පිපිලා තියෙන්නේ. මෙන්න මේ පැක් එක තියෙනවා. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මේ ලස්සනම ලස්සන පොල්කා ඩොට් ප්ලාන්ට් එක තියෙනවා. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මෙයා ඉන්නවා. එතකොට ඒ ප්ලාන්ට්ස් නමය තමයි මේ පැකේජ් එකේ තියෙන්නේ. එයත් රුපියල් අංක තුනෙන් ඉන්නේ මෙන්න මේ එපීසියා පැකේජ් එක. මෙතන ඔක්කොම තියෙනවා යාළුවනේ මං හිතන්නේ එපීසියා වර්ග 11ක් තියෙනවා. මේ 11ම ඔයාලට මේක ඇත්තටම මෙහෙම පැකේජස් ගන්න එකේ වාසිය තමයි මේ තියෙන්නේ. මං හිතන්නේ මේ සෑහෙන්න කාලයකට පස්සේ තමයි මං මේ එපීසියා ඔක්කොම වර්ග වලින්, ඒ කියන්නේ මෙතනත් ඔක්කොම වර්ග නැහැ නමුත් මේ වගේ වර්ග ගොඩාක් සහිතව මේ පැකේජ් එකක් මට දෙන්න පුළුවන්කම තියෙන්නේ. එපීසියා පැකේජ් එකට කෝල් එකක් එනවාමයි සහ මැසේජ් එකක් හෝ කෝල් එකක් තියෙනවාමයි එපීසියා පැකේජ් එකක් ඉල්ලලා. නමුත් මට දෙන්න පුළුවන්කම තිබ්බේ නෑ ප්ලාන්ට්ස් තිබ්බේ නැති නිසා. අපි බලමු මේ පැකේජ් එකේ මොනවද තියෙන වර්ග කියලා. මෙන්න මේ ග්‍රීන් වෙල්වට් එපීසියා එක තියෙනවා. එයාගේ පින්ක් මලක් පිපෙන්නේ. මෙන්න මෙයා ඉන්නවා. එයාගේ රෙඩ් මලක් මෙයාගේ ටිකක් ඔරෙන්ජ් රෙඩ් එකක් පිපෙන්නේ. ඊළඟට මෙන්න මෙයා ඉන්නවා. එයාගේ ඩාර්ක් රෙඩ් වගේ එකක් පිපෙන්නේ. මෙයා ඉන්නවා. ඊට පස්සේ මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මේක. ඊට පස්සේ මෙන්න මේ බ්‍රවුන් ලයින් එක තියෙන මෙන්න මේ එපීසියා වර්ගයේ ඉන්නවා. මෙන්න මේ පින්ක් එක්කෙනා ඉන්නවා. මෙන්න මේ සිල්වර් කලර් එක්කෙනා ඉන්නවා. ඊට පස්සේ මෙන්න මෙයා ඉන්නවා. මේ වර්ග 11ම රුපියල් 1000යි යාළුවනේ අංක තුනේ. මේ පැකේජ් එක ගැන පොඩි දෙයක් කියන්න ඕනේ යාළුවනේ. සමහර එපීසියා වර්ග වල ප්ලාන්ට්ස් මම එවද්දි ඔයාලට මීට වඩා ලොකු ප්ලාන්ට්ස් තමයි එවන්නේ. මේක මම මේ ඔයාලට මේ අර ඩිස්ප්ලේ එකක් විදිහට දාපු එකක් විතරයි යාළුවනේ. අංක හතරෙන් ඉන්නේ මෙන්න මේ කෝලියාස් පැකේජ් එක යාළුවනේ. මෙතන තියෙන ප්ලාන්ට්ස් 14ක්. මම පෙන්නගෙන යන්නම් මොනවද ප්ලාන්ට්ස් කියලා. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මේ ප්ලාන්ට් එක ඉන්නවා. මෙන්න මේ වර්ගයේ ඉන්නවා. මෙයා ඉන්නවා. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මේ ග්‍රීන් ප්ලාන්ට් එක තියෙනවා. මෙයා ඉන්නවා. මෙන්න මේ වර්ගෙ තියෙනවා. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මෙයා ඉන්නවා. මේ අය ඉන්නවා. මෙන්න මේ වර්ගයේ ඉන්නවා. මෙන්න මේ අය ඉන්නවා. මෙන්න මෙයා ඉන්නවා. එතකොට ඔක්කොම වර්ග 14ක් වගේ තියෙනවා මේ පැකේජ් එකේ නම් යාළුවනේ. එතකොට ඒ පැකේජ් එක රුපියල් 1000යි. අංක පහෙන් ඉන්නේ මෙන්න මේ පැකේජ් එක. අපි බලමු මොනවද තියෙන ප්ලාන්ට්ස් කියලා. එයාගේ මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මේ ප්ලාන්ට් එක තියෙනවා කහ පාට මලක් පිපෙන ප්ලාන්ට් එක. මෙන්න මෙයා ඕකිඩ් මල හා සමාන කහ පාට මල. මෙන්න මේ පොකුරු කූඩලු ප්ලාන්ට් එක තියෙනවා දම් පාට පොකුරු මල තමයි පිපෙන්නේ එයාගේ. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මේ ලස්සන ලස්සන ප්ලාන්ට් එක තියෙනවා. මෙන්න මෙයා තියෙන පොල්කා ඩොට් ප්ලාන්ට් එක. මෙන්න මේ ක්‍රෝටන් ප්ලාන්ට් එක තියෙනවා. මෙන්න මේ කැලේඩියම් ප්ලාන්ට් එක තියෙනවා. ඔක්කොම ප්ලාන්ට්ස් නමයයි අංක 5 මෙන්න මේ පැකේජ් එක. එයා වෙනවා රුපියල් 1000යි. අංක 6න් ඉන්නේ මෙන්න මේ පැකේජ් එක යාළුවනේ. අපි බලමු එයාගේ මොනවද ප්ලාන්ට්ස් කියලා. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මේ ප්ලාන්ට් එකක් තියෙනවා. මේ ප්ලාන්ට් එක තියෙනවා. මෙන්න මේ ගෝල්ඩන් සැන්ඩ්‍රියන් එකක් තියෙනවා. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මේ පොල්කා ඩොට් ප්ලාන්ට් එකක් තියෙනවා. මෙන්න මේ ක්‍රෝටන් එක තියෙනවා. මෙන්න මේ ප්ලාන්ට් එක තියෙනවා. මෙයා හරිම ලස්සනයි. මෙයා ටිකක් ලොකුවට වැඩෙන ප්ලාන්ට් එකක්, හොඳට බුෂ් එක වගේ. මෙන්න මෙයා ඉන්නවා. මේ ඔක්කොම ප්ලාන්ට්ස් ටික ප්ලාන්ට්ස් නමයක් තියෙනවා අංක හයෙන් රුපියල් 1000යි එයා. අංක හතෙන් ඉන්නේ මෙන්න මේ පැකේජ් එක. බලමු මොනවද ප්ලාන්ට්ස් කියලා. මෙන්න මෙයා ඉන්නවා කහ පාට ඕකිඩ් මල පිපෙන එක්කෙනා. මෙන්න මෙයා ඉන්නවා. එයාගේ කහ පාට මලක් පිපෙන්නේ. මෙයා ඉන්නවා. බෝගන්විලා සුදු ප්ලාන්ට් එකක් තියෙනවා. මෙන්න මෙයාගෙන් ප්ලාන්ට් එකක් තියෙනවා. මෙන්න මේ වර්ගයේ ඉන්නවා. ඊළඟට කූඩලු දම් පාට පොකුරු එක තියෙනවා. මෙන්න මෙයා. මේ ඇවිල්ලා ලන්ටානා යාළුවනි දම් පාට මල පිපෙන එක. එයාගේ ප්ලාන්ට් එකක් තියෙනවා. ඔක්කොම ප්ලාන්ට්ස් 1 2 3 4 5 6 7 8යි. එයාගේ තියෙන ප්ලාන්ට්ස් 8යි යාළුවනේ. ඒ පැකේජ් එක රුපියල් 1000යි. අංක 8. අංක 8න් තියෙන මෙන්න මේ පැකේජ් එක. අපි බලමු මොනවද ප්ලාන්ට්ස් කියලා. මෙන්න මේ මනි ප්ලාන්ට් එකක් තියෙනවා, ඉසෙට් ප්ලාන්ට් එකක්. මෙන්න මෙයා ඉන්න, මෙයා හරිම ලස්සන එක්කෙනෙක්. මෙයා වෙරිගේටඩ් ප්ලාන්ට් එක. මෙයා ඉන්නවා. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මෙයා ඉන්නවා. මෙයා ඉන්නවා. මෙයාගේ මෙන්න මේ මලකුත් පිපිලා තියෙන්නේ. මෙන්න මේ පැක් එක ඉන්නවා. මෙන්න මේ පැන්ටා සුදු ලොකු ප්ලාන්ට් එකක් තියෙනවා. සහ මෙන්න මෙයාගේ ප්ලාන්ට් එකක් තියෙනවා. මෙන්න මේ පැකේජ් එක වෙනවා. එතනත් ප්ලාන්ට්ස් නමයක් තියෙනවා යාළුවනේ. ඒකේ හැබැයි මික්ස් එකක් තියෙන්නේ. මල් පිපෙන ප්ලාන්ට්ස් උත් තියෙනවා. අනිත් වර්ගත් තියෙනවා. ඒතර ඒක අංක 8 එයාගේ මේ පැකේජ් එක වෙනවා රුපියල් 1000යි. අංක 9න් තියෙන්නේ මෙන්න මේ පැකේජ් එක. අපි බලමු මොනවද තියෙන ප්ලාන්ට්ස් කියලා. මෙන්න මේ කැලතියා ප්ලාන්ට් එකක් තියෙනවා. මෙන්න මෙයා ඉන්නවා. මෙයා ඉන්නවා. මෙන්න මේ ප්ලාන්ට් එක තියෙනවා. මෙන්න මේ වර්ගෙ තියෙනවා. මෙන්න මේකේ බුෂ් එකක් තියෙනවා. මෙන්න මේ ක්‍රෝටන් එක තියෙනවා. මෙන්න මේ ක්‍රෝටන් එකක් තියෙනවා එයාගේ. සහ මෙන්න මේ රෙඩ්, මේකේ රෙඩ් පොල්කා ඩොට් එකක් තියෙන යාළුවනේ. මෙන්න මේ ප්ලාන්ට්ස් ටික ඒ පැකේජ් එකත් රුපියල් 1000යි. ඒ ඉතින් මේ ඇත්තටම මේ පැකේජ් සේල්ස් වල තියෙන ලොකුම වාසිය තමයි ප්ලාන්ට්ස් කලෙක්ට් කරන්න කැමති අයට ගොඩාක් අඩුවට ඉතින් ප්ලාන්ට්ස් ගොඩක් එකට හම්බ වෙන නිසා ඉතින් හරිම මේ අඩුවට ඔයාලට ලබා ගන්න පුළුවන් පැකේජස් විදිහට ගනිද්දි. කලෙක්ට් කරන්න කැමති අයට විශේෂයෙන්ම ප්ලාන්ට්ස් තමන් ගාව නැති ඒවා තියෙනවා නම් ඉතින් මේක ගොඩක් හොඳ ක්‍රමයක් ප්ලාන්ට්ස් ගන්න. අංක 9න් එයා රුපියල් 1000යි. ඊළඟට තියෙන මෙන්න මේ පැකේජ් එක යාළුවනේ. මෙයාගේ පොඩි විශේෂත්වයක් තියෙනවා. මෙයාගේ ප්ලාන්ට්ස් 10ක් තියෙනවා යාළුවනේ. අපි බලමු. මෙයා ඉන්නවා. මෙන්න මේ ප්ලාන්ට් එකක් තියෙනවා. එයත් හරිම ලස්සන වර්ගයක්. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මෙයාගේ ප්ලාන්ට් එකක් තියෙනවා. මෙයා ඉන්නවා. මෙන්න මේ වර්ගයේ ඉන්නවා. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මේ ලස්සන ලස්සන ප්ලාන්ට් එක. මෙන්න මෙයා ඉන්නවා. ඊළඟට මෙන්න මේ වෙරිගේටඩ් වර්ගයේ ඉන්නවා. එතන ඔක්කොම. සහ මෙන්න මෙයා ඉන්නවා. එතන ඔක්කොම ප්ලාන්ට්ස් 10ක් තියෙනවා යාළුවනේ මේ පැකේජ් එකේ. අංක 10න් එයාගේ ප්ලාන්ට්ස් 10ක් තියෙනවා. මේ පැකේජ් එකත් රුපියල් 1000යි. අද අංක 11න් ඉන්නේ මෙන්න මේ පැකේජ් එක. අද පැකේජස් 11ක් තියෙනවා යාළුවනේ. අපි බලමු එයාගේ මොනවද ප්ලාන්ට්ස් කියලා. මෙන්න මේ වර්ගයේ ඉන්නවා. මෙන්න මේ ඇග්ලෝනිමා එකේ ලොකු ප්ලාන්ට් එකක් තියෙනවා. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මෙයා ඉන්නවා. මෙන්න මේ සැන්ඩ්‍රියාන එක ඉන්නවා. මෙන්න මේ පොල්කා ඩොට් ප්ලාන්ට්ස් වර්ග තියෙනවා. මෙන්න මෙයාගෙන් ප්ලාන්ට් එකක් තියෙනවා සහ මෙන්න මේ ලස්සනම ලස්සන වර්ගයක් තියෙනවා. එයා ඉන්නවා. එතන ප්ලාන්ට්ස් නවයක් තියෙනවා අංක 11න්. එයා රුපියල් 1000යි. අද ප්ලාන්ට් සේල් එකේ මේ පැකේජ් 11 තමයි යාළුවනේ තියෙන්නේ. ඉතින් මේ ප්ලාන්ට් සේල් එකෙන් පැකේජස් සේල් එකෙන් ප්ලාන්ට්ස් ගන්න කැමති අය ඉන්නවා. මගේ WhatsApp අංකය 074 336 49 69. ඔයාලට ප්ලාන්ට්ස් පැකේජස් වල අංකය සඳහන් කරලා ඕඩර් එකක් දාන්න පුළුවන් යාළුවනේ. මෙච්චර කල් මගේ පළවෙනි ප්ලාන්ට් සේල් එකේ ඉඳලා ප්ලාන්ට්ස් ගත්ත සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. මාත් එක්ක සම්බන්ධ වෙච්ච මාව නරඹන මට ලයික් කමෙන්ට්ස් දාන සියලු දෙනාටමත් විශේෂයෙන් මගේ ප්ලාන්ට්ස් අරගෙන මට ෆීඩ්බැක් එවන සියලු දෙනාටමත් හුඟක්ම ස්තුතිවන්ත වෙනවා මේ වෙලාවේදී. ප්ලාන්ට් සේල් එක මෙතනින් අවසන් කරනවා යාළුවනේ. කැමති කෙනෙක් ඉන්නවා නම් මේ පැකේජ් සේල් එකෙන් පැකේජ් එකක් ගන්න. ඔයාලට ඒ කියපු විදිහට WhatsApp අංකයට ප්ලාන්ට්ස් පැකේජස් වල අංකය සඳහන් කරලා ඕඩර් එකක් දාන්න පුළුවන් යාළුවනේ. බොහෝ වෙලාවට මම හැම සතියෙම අඟහරුවාදා තමයි ප්ලාන්ට්ස් ඔයාලට එවන්නේ මෙහෙන්. අරපු සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම ස්තුතියි.